සස පණ්ඩිතයෝ බ්‍රාහ්මණයට කියනවා, මම දැන් මේ ගිනි ගොඩට පනිනවා. ගිනි ගොඩ ළඟට ගිහිල්ලා සර්වඥතා ඥානය අධිෂ්ඨාන කරලා අර මහා අඟුරු ගොඩට පැන්නා. ඒ ගිනි අඟුරු මැලේ ඇතුළට පැන්නට පිච්චෙන්නේ නෑ. බ්‍රාහ්මණයාගෙන් අහනවා, ඔබ දල්වපු ගින්න මාව පුලුස්සන්න තරම් සමත් නෑනේ කියලා. සස පණ්ඩිතයිනි, මම ඔබේ මස් කණ්ඩ ආපු බමුණෙක් නෙමෙයි. මම තමයි දෙදෙව් ලෝකයට අධිපති ශක්‍ර දේවේන්ද්‍රයා. ඇයි මෙතෙන්ට ආවේ? ඔබ උදේ කල්පනා කළා නේද අද දානයක් ඉල්ලගෙන කෙනෙක් ආවොත් ඇඟමස් නමුත් දෙනවා කියලා? ඇත්තට මෙහෙම හිතුවේ දෙන්නමද කියලා මම මේ බලන්නයි ආවේ. ගිනි අඟුරු මැලේ ඇතුළට යවලා සස පණ්ඩිතයෝ දෝතින්ම අරගත්තා. අන්තිමට ශක්‍ර දේවේන්ද්‍රයෝ කල්පනා කරනවා, දානය ලෝකේ කොයිතරම් උතුම්ද, දානය ලෝකේ කොයිතරම් ශ්‍රේෂ්ඨද. චන්ද්‍ර මණ්ඩලයේ මතු පිට හාවෙකුගේ රූපයක් සෙත්තම් කෙරුවා. කල්පය පවතින තුරු හඳ තියෙනවා. අබුද්ධෝත්පාද කාලයේ පවා හඳ දකින ප්‍රඥාවන්තයාට වැටහෙනවා මේ සසල අපේ මොකද්ද කියන්නේ කියලා..